මේක ජල ටැංකියක්. මේකෙන් පුළුවන් ටැංකියක තියෙන ජලධාරිතාව මැනගන්න. ඔයාට පුළුවන් මේ නිර්මාණය අපට කරලා පෙන්නන්න ඒ කොහොමද ඔයා? මේක සර් මේ රතු පාට බල්බේ පත්තු වෙනවා කියන්නේ ටැංකිය අවම වශයෙන් තමයි වතුර තියෙන්නේ. දැන් වතුර රතු පාට බල්බේ තියෙද්දි වතුර අඩුයි. අඩුයි කියන්නේ. හොඳයි. ඊට පස්සේ නිල් පාට බල්බයක් පත්තු වෙද්දි සර් මේ කියන්නේ ටැංකියෙන් හරි අඩක්. ටැංකියෙන් හරි අඩක් වගේ ප්‍රමාණයක් පිරিলা තියෙනවා. එතකොට දැනගන්න පුළුවන්. නේද සර්? දැන් මේක අර දැන් නැත්තම් අපි ටැංකිය කොච්චරක් ජලය තියෙනවද කියලා පේන්නේ නෑනේ. තියෙනවද කියලා පේන්නේ නෑ. දැන් මේකෙන් පුළුවන් ටැංකියේ ජලය කොච්චරක් තියෙනවද, සම්පූර්ණ පිරিলা තියෙනවද, භාගයක් පිරিলা තියෙනවද දැනගන්න ගොඩාක් වටිනා නිර්මාණයක්. පොල් පාට බල්බ් එක පත්තු වෙලා තියෙනවා නම් වතුර වතුර සම්පූර්ණයෙන්ම තියෙනවා. ජලය අපත යන එක වළක්ව ගන්න හොඳ උපක්‍රමයක් තමයි දැන් මේ දරුවා අපට ඉදිරිපත් කරන්නේ.